welcome to JAYA YouTube channel එකත් ඔයාලා හැම දිනෙකම. ඔන්න ඉතින් අදත් තරංග ආලා තිනවා review video එකක්. ඉතින් මේ video ගොඩක්ම වැදගත් වෙන්නේ ඔයාලා බලන පේනවා ඇති. tripod එකක් තමයි තියෙන්නේ. ඉතින් tripod වැදගත් වෙන්නේ ගොඩක් දුරට YouTube channel එකක් කරන කෙනෙක්ට, TikTok videos කරන කෙනෙක්ට, එහෙම නැත්නම් video එකේ photography කරන කෙනෙක්ට. ඉතින් මේ හැම කෙනෙක්ටම වැදගත් වෙන video එකක් නිසා මම හිතුවා අරන් આવොත් හොඳයි කියලා මේ tripod එකේ review එක. ඉතින් අපි වැඩි කතා නැතුව යම් video එකට යන්න කලින් ඔයාලා මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ඒ වගේම තමයි ඔයාලගේ අදහස් ප්‍රශ්න හැමදාම පහලින් කමෙන්ට් කරන්න. ඔයාලගේ මේ වීඩියෝ එක වැදගත් වෙන යාළුවෝ ඉන්නවා නම් අනිවාර්යයෙන්ම හැකිතාක් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාලා තාම JAYA YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා තියෙන notification subscribe button click කරනවා වගේම ඊට පස්සේ bell icon එක click කරොත් ඔයාලම videos අපු sending එන්න ගන්න පුළුවන් ඒ notification එකක් විදියට. ඉතින් මේ box එක ගත්තට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් picture එකක් tripod එකේ. ඒ වගේම තමයි tripod කියලා උඩින් තියෙනවා. ඒ වගේම ඊට පස්සේ 330A කියලා මේකේ මොඩල් එක අපිට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඊට පස්සේ මෙහෙම පැත්තෙන් බැලුවට පස්සේ tripod 330A 3 ways head කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි built in level 3යි SEC aluminium legs quick level lock කියලා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් picture එකක් බලා ගන්න පුළුවන් මිලිමීටර 1345 කියලා එකක්. මෙතනින් මිලිමීටර 515 කියලා බලා ගන්න පුළුවන්. මෙතනින් 20.5 වැඩි කිරීම 15.5 මිලිමීටර කියලා බලා ගන්න පුළුවන්. මේකේ බර අපිට 730ක් කියලා මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඒවා තමයි මේ box එකේ තියෙන්නේ. අපි බලමු මේක open කරලා. ඉතින් මේ විදිහට ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා මෙන්න මේ විදිහට අපේ ෆෝන් එක රඳවන්න පුළුවන් විදිහේ කොටසක්. මෙන්න මේ විදිහට තමයි අපේ tripod එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපිට මේකේ උඩ කොසින් බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. මෙතන water level එකක් අපේ කැමරා එක අපේ ෆෝන් එක රඳවද්දී ඒක අවශ්‍ය විදිහට angle කරලා තියා ගන්න පුළුවන් විදිහට. ඊට පස්සේ මෙතනින් අපිට පුළුවන්කම තියෙනවා මේ කොටස මෙතනට රඳවන්න. ඒ වගේම තමයි මෙතනින් කෑලි කිහිපයක් බලා ගන්න පුළුවන්, කොටස් කිහිපයක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ විදිහට අපි බලමු ඒක කොහොමද වැඩ කරන්නේ කියන එක ගැන. මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනින් මේ කොටස හරහා පුළුවන්කම තියෙනවා මේක කරකවන්න මෙන්න මේ විදිහට. ඒ වගේ තමයි මෙන්න මේ කොටස හරහා අපිට පුළුවන්කම තියෙනවා මේකේ ලොක් එක මේ විදිහට ටිකක් ලූස් කරලා මේ විදිහට කරකවලා මේකේ කැමරා එක උස ප්‍රමාණය වැඩි කරගන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මේකේ legs ටික. ඉතින් මේකේ ගත්තට පස්සේ මේ lock එක මේ විදියට අයින් කරලා අපිට මේකේ උස ප්‍රමාණය වැඩි කර ගන්න පුළුවන් කමක් තියෙනවා. ඒ වගේම තමයි පල්ලෙහාන් අපිට මේක පල්ලෙහාට කරද්දී මෙතනින් ලොක් වෙන කොටසක් බලා ගන්න පුළුවන් මේ විදියට. ඒ වගේම තමයි මෙතන කැමරා එක අපේ ෆෝන් එක රැඳෙව්වට පස්සේ ඒකේ හැඩය වෙනස් කරන්න, ඒ කියන්නේ ඇන්ගල් එක වෙනස් කරගන්න පුළුවන් විදියට මේ විදියට ලොක් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේවා තමයි මේ tripod එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ ඔයාලා හිතනවා ඇති මේක කොච්චරක් මිල වෙනව ඇතිද? ඉතින් මේ දවස් එක්ක බැලුවට පස්සේ ඔයාලා අනිවාර්යයෙන්ම හිතනවා මේක රුපියල් 3000-4000ක් විතර මුදලකට තමයි ගන්න ඇත්තේ කියලා. හැබැයි මම මේක ගත්තේ රුපියල් 1500-2004 මුදලකට. ඉතින් ඒ වගේ මුදල ගන්න තියෙන හොඳම tripod එකක් තමයි මේ 330A කියන මොඩල් එක. ඉතින් ඔයාලා try කරලා බලන්න ඔයාලගේ ළඟපාත තියෙන shop එකක එහෙම නැත්නම් online order කරලා ගන්න පුළුවන්
වෙබ්සයිට් වල වගේම කොළඹ පැත්තේ shops වලත් බලන්න ඔයාලා මේ tripod එකේ ගාණ කීයද කියලා ඒ වගේ අඩු මුදලකට තියෙනවා අනිවාර්යයෙන්ම ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේවා තමයි මේ tripod එක තුල අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම හිතනවා ඔයාලට මේ tripod එක ගැන විස්තර දැනගන්න ලැබෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලත් බලන්න මේ වගේ අඩු මුදල ගන්න තියෙන හොඳම tripod ගැන දන්නවනම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් අනිවාර්යෙන්ම like කරන්න. ඔයාලගේ මේ වීඩියෝ එක වැදගත් වෙන යාළුවෝ ඇති විශේෂයෙන් YouTube channel එකක් කරන කෙනෙක්, TikTok videos කරන කෙනෙක්, ඒ වගේම තමයි videography, photography කරන කෙනෙක්ට මේක ගොඩක්ම වැදගත් වෙනවා. ඒ හින්දා තමයි මම මේ වීඩියෝ එක අද අරන් ආවේ. ඉතින් මේ හැම යාළුවෙක් කෙනෙක්ම ඔයාලා අනිවාර්යයෙන්ම share කරන්න. ඔයාලා තමයි JAYA YouTube channel එක subscribe කරලා නැත්නම් දැම පල්ලෙහා තියෙන රතුවට subscribe button එක click කරනවා වගේම ඊට හැවත් තියෙන bell icon එක click කරොත් ඔයාලා මගේ videos අප්ලෝඩ් සෙනින් ගන්න පුළුවන් ඒ notification එකක් විදියට. ඉතින් අපි තවත් දවසක මීටත් වඩා හොඳ වීඩියෝ එකක් හම්බෙමු. Thank you.